නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්දස්ස. ඒ භාග්‍යවත් වූ අරහත් වූ මහා කරුණික වූ දුක් විඳිමින් යන සංසාර ගමනින් නිදහස් වීම පිණිස මේ උතුම් ශ්‍රී සද්ධර්මය මහා අනුකම්පාවෙන්ම දේශනා කොට වදාළ අපගේ බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට ගෞරවාදර වන්දනාව වේවා. සාදු සාදු සාදු. ගරුතර මහා සංඝරත්නයන් අවසරයි ශ්‍රද්ධාවන්ත පින්වතුනි, අද දවසේ මේ උතුම් ධර්ම දේශනාව සඳහා දායකත්වයන් දරමින් ධර්ම දානමය පින්කම සිදු කරන්නේ වීරපොකුණ ඉහළ තලම්පොළ පදිංචිව සිට 2019 මාර්තු මාසේ 17 වන දින, ඒ කියන්නේ මීට වසර දෙකකට පෙර වයස අවුරුදු 36 දී රියානතුරකින් මිය පරලෝ යන්ට යෙදුණු පින්වත් පී තුසිත පුෂ්ප කුමාර පුංචි හේවා ස්වාමී පුරුෂයාට පින්පෙත් අනුමෝදනා කරන උතුම් අදහසින් පින්වත් නිමාලිකා බිරිඳ, නිම්සර පුතණුවන් මුදිතා, ඔෂාන්, තුෂාරී, කමලා යන මේ පින්වතුන්ලා සෑම සියලු දෙනා එකතු වෙලා අද දවසේ මේ ධර්ම දානමය පින්කම සිදු කරනවා. පින්වතුනි, අද මේ ධර්ම දේශනාවේදී ඔබට ජීවිතයට බොහෝම වටිනා කාරණාවක් ඉගෙන ගන්නට ලැබෙනවා. අපගේ සම්භූත මහරහතන් වහන්සේගේ තේරගාථා ඇසුරෙන්. සම්භූත මහරහතන් වහන්සේ කියලා කියන්නේ මේ ගෞතම බුද්ධ ශාසනයේ උන්වහන්සේ පැවිද්ද ලැබුවේ අපේ ආනන්ද මහතෙරුන් වහන්සේගෙන් ධර්මය අහලා. ඒ ධර්මයට පැහැදිලා තමයි බුද්ධ ශාසනය පැවිදි වුණේ. පැවිදි වෙලා ඊටාම කෙටි කලයි උන්වහන්සේ සියලුම කෙලෙස් ප්‍රහාණය කොට රහතන් වහන්සේ නමක් බවට පත් වුණා. ඒ සම්භූත මහරහතන් වහන්සේ මේ ලස්සන ගාථා ජීවිතේට පුදුමාකාර විදිහට වටිනවා. මේ ගාථාවල අර්ථ. ඒ නිසා හොඳට මේ ගාථා තේරුම් ගන්න, මතක තියාගන්න. තමන්ගේ සම්පූර්ණ ජීවිතේටම මේ ගාථා වටිනවා. උන්වහන්සේ වදාළ මෙහිමයි. යෝ දන්ධ කාලේ තරති ඒව දන්ධේ අයෝනි සංවිධානේන බාලෝ දුක්ඛං නිගච්ඡති. නුවණ නැති කෙනා ඉවසන්ට ඕන තැන කලබල වෙනවා. කලබල වෙන්න ඕන තැන ඉවසනවා. අන්තිමේදී වැරදි විදිහට කටයුතු කරලා දුකටපත් වෙනවා. නුවණ නැත්තම් මේ පුද්ගලයා මොකද කරන්නේ? ඉවසන්ට ඕන තැන කලබල වෙනවා. කලබල වෙන්න ඕන තැන ඉවසගෙන ඉන්නවා. ආන් එහෙම තැනැත්තා ඒ හේතුවෙන්ම දුකටපත් වෙනවා. තස්සත්තා පරිහා යන්ති කාල පක්ඛේව චන්දිමා ආසයංච පප්පෝති මිත්තේහිච විරුජ්ජති. එයාගේ දියුණුව පිරිහිලා යන්නේ කළුවර වේගෙන යන හඳක් වගේ. කළුවර පක්ෂයට යන හඳ, අමාවක කරා ඇදෙන හඳ, පුරපෝය දවසට පස්සේ අමාවක දවස උදා වෙනකන් හඳ යනවා කළුවර පක්ෂයට. දවසින් දවස හඳේ කෑල්ල අඩු වෙලා. ඒ වගේ ජීවිතේ දිනෙන් දින මොහොතින් මොහොත පිරිහිනවා. ඒ කොහොමද පිරිහෙන්නේ? ඉවසන්ට ඕන තැන කලබල වෙනවා නම් පිරිහෙනවා. කලබල වෙන්න ඕන තැන ඉවසාගෙන ඉන්නවා නම් පිරිහෙනවා. එයා අපකීර්තියටපත් වෙලා යනවා. යහපත් මිතුරන්ද අමනාප වෙනවා. පුදුම අර්ථයක්. අපේ ජීවිතය ඇතුලේ තියෙනවා පින්වතුනි ඉවසන්ට ඕන තැන්.
ඊළඟට තියෙනවා නොයිවසා කලබල විය යුතු තැන්. මේ දෙක හරියට අඳුනගත්තේ නැත්නම් අපි පටල ගන්නවා. ඉවසන්න ඕනේ තැන කලබල වෙනවා. බහුතරයක් ඉවසන්න ඕන තැනයි කලබල වෙන්න ඕන තැනයි කියන එක ඒ තැන් දෙක අඳුනගෙන නැහැ. ඒ හින්දා මේ ලෝකේ බොහෝ දෙනෙක් පටල ගන්නවා. බොහෝ දෙනෙක් දුකටපත් වෙනවා. බොහෝ දෙනෙක් පිරිහෙනවා. මොකද්ද පින්වතුනි ඉවසිය යුතු තැන? ඉවසිය යුතු තැන සියල්ල දන්නා සියල්ල දක්නා භාග්‍යවත් බුදුරජාණන් වහන්සේ වදාලා. ඉද භික්කවේ භික්ඛු පටිසංකා යෝනිසෝ කමෝ හෝති. මහණෙනි භික්ෂුවක් නුවණින් සලකලාම ඉවසිය යුතු තැන ඉවසනවා. සීතස්ස උන්හස්ස ජිගස්චස්ස පිපාසාය ඩංස මකස වාතා තප සිරින් සප සම්පස්සාන. භික්ෂුව මොනවද ඉවසන්නේ? සීතල එනකොට ඒ සීතල ඉස්සරහා ඔහු කලබල වෙන්නේ ඉවසනවා. ධර්මයේ හැසිරෙන භික්ෂුව වනයේ වාසය කරනකොට ඒ සෙනසුන් වල වාසය කරනකොට ඇතැම් කාලවලට සීතලයි. සීතල කාලේ භික්ෂුව සීතලය කියලා කලබල වෙන්නේ ඉවසනවා. උණුහුම් කාලේ උණුහුම නිසා කලබල වෙන්නේ ඉවසනවා. ඊළඟට බඩගිනි පිපාස එනකොට පිණ්ඩපාතේ කරගෙනනේ මේ සංගරුවන යැපුණේ. එහෙම යැපෙනකොට ඉතින් අර තමන් හොයාගෙන කනවා වගේ නෙමෙයි. ලැබෙන දෙයකින් යැපෙන්න ඕන. ඇතැම් අවස්ථා තියෙනවා මහා සංගරුවනට පිණ්ඩපාතේ වඩිනකොට ගේකින් පූජා කරනවා පිට්ටුවක්. දුප්පත් ගෙවල් වලින්. සමහරවිට මේ මිනිස්සු දන්නෙත් නෑ ඒ පිට්ටුව පිළිණි වෙච්ච එක. අනේ ඉතින් උන්වහන්සේ ඒ පිළිණු වෙච්ච පිට්ටුව වනදලා යැපෙනවා. බඩගින්නය පිපාසය කියලා කලබල වෙන්නේ නෑ. ඒ තැන ඉවසන්න ඕන තැන. ඊළඟට මැසි මදුරු උවදුරු මේ සර්පයන්ගේ කරදර මේ වගේවත් ඉවසන්න ඕන තැන්. මේවා කලබල විය යුතු තැන් නෙමෙයි. ඔබට මතක ඇති මේ තේරගාථා කියලා දෙනකොටම අපි ඔබට කියලා දුන්නා ඒක රහතන් වහන්සේ නමක් ලස්සන ගාථාවක් වදාලා. ඔය සීතල රස්නේ කියන දේවල් තනකොළ ගහක් තරම්වත් ගණන් ගන්න ඕනේ නැහැ. එහෙමයි උන්වහන්සේලා වදාළේ. ඒ දේවල් තමයි ඉවසිය යුතු. ඊළඟට තව මොනවද ඉවසන්න ඕනේ? දුරුත්තානං දුරාගතානං වචනපතහනං. නපුරු කොට කියන ලද නොමනා කොට කියන ලද මේ වචන අහන්න ලැබෙනවා. බැනුම් අහන්න ලැබෙනවා. බැනුම් අහන්න ලැබෙන කොටත් ඒ තැන ඉවසිය යුත්තේය. ඕම් මතක තියාගන්න. සාමාන්‍ය ජීවිතේ ගත කරනකොට අපි කැමති වෙලාවටත් මිනිස්සු වචන කියනවා. අපි අහන්න අකමැති වෙලාවටත් වචන කියනවා. ඉවසන්න. ඊළඟට මිනිස්සු රළු විදිහටත් වචන කියනවා, මෘදු විදිහටත් වචන කියනවා. ඔය කොහොම කිව්වත් ඉවසන්න. ඊළඟට මිනිස්සු සත්‍යයක් කියනවා, අසත්‍යයක් කියනවා. මිනිස්සු සිද්ධ වෙච්ච දේවලුත් කියනවා, සිද්ධ නොවෙච්ච දේවලුත් කියනවා. අපේ යහපත කැමැත්තුනුත් ඇතැම් වචන කියනවා. අපිට අනතුරක් කරන්නත් වචන කියනවා. මේ වචන වලට ගැටෙන්න ගියොත්, පටලැවෙන්න ගියොත් වරදිනවා. එතන ඉවසිය යුතු තැනයි. ඊළඟට uppannānaṁ sārirīkānaṁ වේදනානං දුක්ඛානං තිප්පානං කරානං කටුකානං අසාතානං අමනාපානං පානහරානං අදිවාසක ජාතිකෝ හෝති. ඇතැම් වෙලාවට උපදිනවා ප්‍රාණී නිරුද්ධ වෙන තරම් කටුක කරකස ඉවසන්ට අමාරු දුක් සහිත වේදනා. ඒ වේදනාවන් නැති වෙන අවස්ථාවෙත් ඉවසනවා. මේ තමයි ඉවසිය යුතු තැන. මේ ඉවසිය යුතු තැනයි කියලා වදාළේ කවුද? සියල්ල දන්නා සියල්ල දක්නා තුන්ලොවම අතැඹුලක්සේ අවබෝධ කොට වදාළ අපගේ භාග්‍යවත් අරහත් ගෞතම සම්මා සම්බුදුරජාණන් වහන්සේ, ශාස්ත්‍රුන් වහන්සේ. ලෝකේ මිනිස්සු කියන්න පුළුවන් මේ බැනුම් අහනකොට මිනිස්සු සැරට වචන කතා කරනකොට ඌව ඉවසන්න එපා.
එකක් කියනකොට උඹ දෙකක් කියපන් කියලා. ඒ මේ සසරේ යන හිස් මිනිසුන්ගේ කතා. ඒවා නොවෙයි අපේ ජීවිතයට අපි ගත යුත්තේ සියල්ල අවබෝධ කළ බුදුරජුන්ගේ වචනයි. භාග්‍යතුන් වහන්සේ වදාළේ ඔහොම අවස්ථා ඉවසන්න ඕන තැන්. එතන ඉවසිය යුතුත් තැනයි. ඊළඟට තියෙනවා මේ ජීවිතේ ඉවසන්න ඕනේ නැති තැන්. වහා කලබල විය යුතු තැන්. කලබල විය යුතු තැන මොකද්ද? ඉද බික්ඛවේ බික්ඛු පටිසංකා යෝනිසෝ uppannං කාම විතක්කං නාදී වාසේති. මහණෙනි භික්ෂුව නුවණින් සලකලාම කාම විතර්කයක් උපදිනකොට එය උපන් බව දුටු සැනින් නොයිවසන්නේය. පජහති අත්හරින්නේය. විනෝදේති දුරු කරන්නේය. බ්‍යන්ති කරෝති ඉවත් කරන්නේය. අනභවං ගමේති නැත්තටම නැතිකොට දමන්නේය. හිතේ කාම විතර්ක උපන්නම වහා එය කලබල වී දුරු කරගත යුත්තේය. එය නොයිවසිය යුතු දෙයයි. ඒ වෙලාවේ ඕක කමක් නෑ කියලා හිටියා කියන්නේ එයාට වැරදුනා. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාළ uppannං ව්‍යාපාද විතක්කං. ව්‍යාපාද විතර්කයක් තරහ සහගත හිතුවිල්ලක් මේ හිතේ හටගන්නවා විතර්කයක්. ඒ විතර්කේ නොයිවසිය යුත්තේය. දුරු කළ යුත්තේය, බැහැර කළ යුත්තේය, ඉවත් කළ යුත්තේය, නැත්තටම නැති කළ යුත්තේය. ඊළඟට උපදිනවා හිංසා සහගත විතර්කයක්, අකාරුණික හිතක් උපදිනවා. ඒ අකාරුණික විතර්කය නාදී වාසේති නොයිවසන්නේය. පජහති මේ බැහැර කරන්නේය. විනෝදේති දුරු කරන්නේය. බ්‍යන්ති කරෝති මේ ඉවත් කොට දමන්නේය. අනභවං ගමේති නැත්තටම නැතිකොට දමන්නේය. ඔය විතර්ක තුන නොයිවසා කලබල වී බැහැර කළ යුතු දේවල්. ඊළඟට බුදුරජාණන් වහන්සේ වදාලා uppannuppanne පාපකේ අකුසලේ ධම්මේ නාදි වාසේති. යන්තාක් ලාමක පාපී අකුසල් මේ හිත ඇතුලේ හටගන්නවද ඒ අකුසලේ හටගත් සැනින් නාදී වාසේති නොයිවසිය යුත්තේය. ඉවසන්න හොඳ නෑ. පජහති ඒක දුරු කරන්න ඕන. විනෝදේති ඒක බැහැර කරලා දාන්න ඕන. ඊළඟට බ්‍යන්ති කරෝති ඒක එතනින් ඉවත් කරන්න ඕන. අනභවං ගමේති නැත්තටම නැති කරලා දාන්න ඕන. ඔය තමයි කලබල විය යුතු තැන. එතකොට මේ ලෝකේ ඉවසිය යුතු දේවල් තියෙනවා. කලබල විය යුතු දේවල් තියෙනවා. මෝඩ තැනැත්තා, නුවණ නැති තැනැත්තා, සත්පුරුෂයන්ගේ ධර්මයේ නොඇසූ තැනැත්තා මොකද කරගන්නේ? එයා ඉවසන්ට ඕන තැන කලබල වෙනවා. කලබල වෙන්න ඕන තැන ඉවසනවා. අවසානයේ දුකින් දුකටම පත් වෙනවා. ඉවසන්ට ඕන තැන කලබල වෙන කෙනාටත් උරුම වෙන්නේ දුක, පරිහානිය. කලබල වෙන්න ඕන තැන ඉවසන කෙනාටත් වෙන්නේ දුකටපත් වෙන එක, පරිහානියටපත් වෙන එක. දැන් බලන්න එක අවස්ථාවක එක්තරා භික්ෂුන් වහන්සේ නමක් ඒ ස්වාමීන් වහන්සේ චාරිකාවේ වඩිනකොට ධනවත් මිනිස්සෙක් වටිනා පහේ වස්ත්‍රයක් පූජා කළා සිවුරක් කරගන්න. ඒ කාලේ වෙනකොට උන්වහන්සේගේ සිවුර පරණ වෙලා තිබුණේ. ඉතින් උන්වහන්සේ මේ සිවුර පිළිගත්තා. සිවුර පිණිස මේ රෙද්ද පිළිගත්තා. පිළි අරගෙන උන්වහන්සේ මේ චාරිකාවේ වඩින ගමන් තමන්ගේ සහෝදරියගේ නිවසටත් වැඩම කළා. එකල සහෝදරියට දුන්නා මේ අක්කේ මගේ මේ සිවුරු රෙද්ද මං සිවුරක් කරන්න ඕන වුණාම ඔයාගෙන් ඉල්ල ගන්න. එතකන් ඔයා මේ වස්ත්‍රය මේ රෙද්ද
හොඳට පරිස්සම් කරලා තියාගන්න කියලා මේ අක්කට මේක බාර දීලා ගියා. ඉතින් තෙරුන් වහන්සේ වැඩම කළාට පස්සේ මේ අක්කා මේ රෙද්ද අල්ලලා බලනවා රෙද්ද ටිකක් ගොර හැඩි. ගොරෝසු වැඩි. අක්කා අර සහෝදර ප්‍රේමයෙන් කල්පනා කළා. අනේ අපේ ස්වාමීන් වහන්සේ මේ වගේ වස්ත්‍රයකින් සිවුරක් කරගෙන පොරව ගන්න ගියොත් එහෙම උන්වහන්සේට වෙහෙසක් වෙයි. ඒ නිසා මම මේක ආයේ තුනී කරලා හදවන්න ඕනේ. එතකොට මගේ අතින්ම කළා වෙනවනේ කියලා. අක්කා මේ රෙද්ද ආයේ චූටිවට ඉරලා කෑලි කපලා නූල් හදලා ඒ වස්ත්‍රයෙන්ම සියුම් වස්ත්‍රයක් ආයෙමත් ගෙතුවා. මේ අක්කට ඒ ශිල්පේ පුළුවන් ඇති. ඉතින් හොඳට වස්ත්‍රයක් ගෙතුවා. දැන් අර තිබුණට වඩා සිනිදු වස්ත්‍රයක්. ටික දවසකින් අර තෙරුන් වහන්සේ තවත් ස්වාමීන් වහන්සේලා කීප නමකුත් එක්ක වැඩම කළා තමන්ගේ අක්කගේ නිවසට. වැඩම කරලා අර වස්ත්‍රය ඉල්ලගත්තා. එතකොට මේ තමන් දීපු වස්ත්‍රේ නෙමෙයි කියලා මේ තෙරුන් වහන්සේට තේරුණා. ඇහුවා අක්කා මේක මං දීපු වස්ත්‍රේ නෙමෙයිනේ. කිව්වා ස්වාමීනි මම මෙහෙම කළා. ඔබ වහන්සේට පහසුව පිණිස. අනේ මේ ස්වාමීන් වහන්සේට සතුටක් උපන්නා. මගේ සහෝදරී ඒ සහෝදරීගේ අතින් මහන්සියලා කරපු වස්ත්‍ර නෙමෙයි. එහෙම හිතක් උපන්නා. සිවුර කෙරෙව්වා. සිවුර කෙරෙව්වාට පස්සේ දැන් ඔක්කොම කටයුතු ඉවරලා පඳු ගහලා මේක හරි ලස්සනයි. තනි රෙද්දෙන්මනේ මේක කළේ. එකම රෙදි జాතියෙන්නේ. එතකොට පඳු ගැහුවට පස්සේ මේක තනි පාටට ලස්සනට පෙවුනා. ඉතින් මේ ස්වාමීන් වහන්සේ මේක වේලෙන්න වැලේ දාලා තියෙනකොට මේ සිවුර ලස්සනයි. මේ ස්වාමීන් වහන්සේට හිතක් උපන්නා. මං මේ සිවුර හෙට දවසේ පොරවාගෙන මේ ලස්සන සිවුරින් මගේ ගත පොරවාගෙන තමයි හෙට අක්කගේ නිවසට දානෙට වඩින්න ඕන. එතකොට අක්කට හිතට සතුටක් උපදී. මෙහෙම හිතුවිල්ලක් උපන්නා සිවුර ගැන පුංචි ලෝභයක්. ඒ සිවුර පොරව ගත්තාම හරි හැඩයි. ඒ සිවුරට මං හරි ලස්සනයි. මේ සිවුර හරි ෂෝක් කියලා හිතක්. ඒ හිත කුමක්ද? කාම විතර්කයයි. කාම විතර්කයේ වනාහි හටගත් සැනින් බැහැර කළ යුත්තකි. නොයිවසිය යුත්තකි. උන්වහන්සේ ඉවසුවා. එදා රාත්‍රියේ උන්වහන්සේ සැතපෙනවා. රෑ නින්දේදී උන්වහන්සේ කාලක්‍රියා කළා. හැබැයි කලුරිය කරනකොට අර නොයිවසා හිතේ තැම්පත් කරගන්නා ලද කාම විතර්කය ඒ අකුසලයේ අභ්‍යන්තරයේ තිබුණා. ඒ අකුසලයේ විසින් මේ ස්වාමීන් වහන්සේව අරගෙන ආවා තිරිසන් ලෝකෙට. කාවෙක් වෙලා උපදිනවා පින්වතුනි අර සිවුරෙම. අර සිවුරෙම කාවෙක් වෙලා උපන්නා. දැන් උදෑසන කාලේ ස්වාමීන් වහන්සේලා බලනකොට මේ තෙරුන් වහන්සේ අපවත් වෙලා. අනේ ඉතින් අවසන් කටයුතු ආදී සිද්ධ කරලා මේ සිවුර දැන් ඒ ස්වාමීන් වහන්සේ සන්තකව තිබුණ සිවුරනේ. දැන් පොදුවේ සංඝයා එකතු වෙලා මේ සිවුර සංඝ සතු කරන්න ඕන. ස්වාමීන් වහන්සේලා මේකට ලැහැත් වෙලා අර රැහැනේ දාලා තිබුණ සිවුර අල්ලනකොට අර කාවා මේ සිවුර පුරා දුවන්න පටන් ගත්ත කියනවා. මෙන්න මා සන්තකදී පැහැර ගන්නවෝ. මා සන්තකදී මෙන්න පැහැර ගන්නවෝ කිය අර කාවා දුවනවා. දැන් මේක භික්ෂුන් වහන්සේලා කාටවත් ඇහෙන්නේ නැහැ. හැබැයි මහා කාරුණික භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට මේ හඬ ඇහුණා. බුදුරජාණන් වහන්සේ මේ මොහොතේම අර්ධිමත් භික්ෂුවක් අතේ පණිවිඩයක් කියනවා. මහණෙනි, ඔය සිවුර සතියක් තියෙන්න අරින්න. ඔය සිවුර අල්ලන්නවත් එපා. ඉතින් ඒ සිවුර හැම්ම තිබුණා. අර කාවට ඒ සිවුරේ මේ සතියක් වාසය කරනකොට ඒ කාවගේ ආයුෂ දැන් ওই පුංචි පුංචි සත්තුන්ගේ ආයුෂ චුට්ටනේ. කාවගේ ආයුෂ ඉවර වුණා. ඌ එතනින් මැරුණට පස්සේ මේ සුල්ගුණදම් පුරපු භික්ෂුවක් නේ. අර අවසාන මොහොතේ නොයිවසිය යුතු දෙයක් ඉවසන්න ගිහිල්ලා තමයි වැඩේ සම්පූර්ණ වැරදුනේ. එතනින් චුත වුණාට පස්සේ තවතිසා දෙව්ලොව උපන්නා. ඉතින් සතියක් කැවෑමෙන් භාග්‍යතුන් වහන්සේ යලි භික්ෂුන්ට දැනුවත් කරනවා. මහණෙනි දැන් ඔය සිවුර ගත්තට කමක් නැහැ. ඉතින් භික්ෂුන් වහන්සේලාට මේක හිතා ගන්න බෑ. ඇයි මේ සතියක් තිබ්බේ? භික්ෂුන් වහන්සේලා ඇහුවා.
ස්වාමීනි භාග්‍යතුන් වහන්සේ ඒ පිළිවෙල මොකක්ද? ඇයි ඒ කලුරිය කරාට පස්සේ ඒ සිවුර සතියක් තියලා ගත යුත්තේ? බුදුරජාණන් වහන්සේ වදාළ නෑ මහණෙනි, මෙහෙම සිදුවීමක් වුණා. ඒ භික්ෂුව ඕකේ කාවා වෙලාව ඉපදිලා හිටියා. බැරි වෙලාවත් ඔය මේ සිවුර ඒ වෙලාවේ සංඝයා ගත්තා නම් කාවගේ හිතේ දුෂ්ට බවක් උපදිනවා, ගැටීමක් උපදිනවා පිරිසිදු සංගරුවන කෙරෙහි. එහෙම වුණා නම් කාවට ඒක බොහෝ කල විපත පිණිස පවතිනවා. ඒ කෙරෙහි අනුකම්පාවෙන් තමයි බුදුරජාණන් වහන්සේ මෙහෙම වදාළේ කියලා. ඉතින් පින්වතුනේ, මේ වගේ සිවුරක් කෙරෙහි ඇතිවෙච්චි පුංචි කාම විතර්කයක් එච්චර හානියක්, එච්චර ව්‍යසනයක්, එච්චර පරිහානියක් කරනවා නම් මොහොතකට හිතලා බලන්න තමන්ගේ ජීවිත ගැන. තමන්ම තමන් පැත්තට හැරිලා බලන්න. අපේ ජීවිතයේ අනතුරේ හෙලන්ට කොච්චර දේවල් අපේ ළඟ තියෙනවද? ඒ නිසා උපදින කාම විතර්කය ඉවසන්ට ගියොත්, උපදින තරහා නිමේෂයකට හරි ඉවසන්ට ගියොත්, මොකද තරහා ගිහින් ඉන්න වෙලාවේ මැරුණොත් භයානකයි. තරහා හිතේ තියෙන වෙලාවේ ඒක ඉවසාගෙන ඉන්න වෙලාවේ මැරුණොත් බොහොම භයානකයි. ධර්මාශෝක අධිරාජයාට උනේ. ධර්මාශෝක අධිරාජයා කියලා කියන්නේ මේ දඹදිව් තලයේ 84,000ක් විහෙර විහාර කර්මාන්ත කරවපු කෙනා. සම්බුද්ධ ශාසනයට තමන්ගේ ලෙයින් උපන් දුවයි පුතයි දෙන්නම පූජා කරපු කෙනා. තුන්වෙනි ධර්ම සංගායනාව වෙනුවෙන් අනුග්‍රහය දායකත්වයේ දැක්වූ කෙනා. මෙහෙම කෙනා ඊළඟට හැමදාම දවසකට 60,000ක් මහසංගරුවනට තමන්ගේ මාලිගාවේ දන් දීපු කෙනා. එහෙම කෙනා අවසාන මොහොතේ පණ යන්න ඕන්න මෙන්න තියෙන වෙලාවේ දාසිගේ ඔඩොක්කුවේ ඔළුව තියාගෙන පොඩ්ඩක් විවේකයෙන් හිටියා. මහරජාට නිින්ද ගියා. රජුරවන්ට නිින්දේ ඉන්නකොට දාසිගේ කකුල් දෙක පොඩ්ඩක් රිදිලා දාසි චුට්ටක් කකුල එහෙ මෙහෙ කළා. එතකොට රජුරුවන්ගේ ඔළුව ගැස්සුණා. ගැස්සිලා ඇහැරුණා. ඇහැරෙනකොට රජුරුවන්ට අර රජෙක් නිසා අනිසි විදිහට කේන්තියක් උපන්න. මේකිට අමතකුණා මං මහරජා කියලා. කිසි ගෞරවයක් නැහැ කියලා තද කේන්තියක් උපන්න. ඒ කේන්තිය උපදිනකොටම පණ ගියා. ඒ කේන්තිය උපදිනකොටම පණ ගියා. මොහොතකටවත් ව්‍යාපාද විතර්කය ඉවසන්න ගියොත් අනතුරක්. ඊළඟ එක හිංසා විතර්ක. අකාරුණික හිත් එනවනේ. අනුන්ට හිංසා කරන්න, පීඩා කරන්න. මේ හිත මොහොතක්වත් නොයිවසිය යුතු එකක්. ඉවසන්න ගියොත් පිරිහෙනවා. අනෙකුත් පාපී අකුසල් ලාමක අකුසල් යන්තාක් ඇද්ද මේ සියලු ලාමක අකුසලයෝ වනාහි චිත්ත අභ්‍යන්තරේ හටගත් සැනින් භයානක සතුරෝ ලෙස දැක වහා බැහැර කළ යුතු දෙයයි. නොයිවසිය යුත්තේය. ඉවසන්න ගියොත් නම් පින්වතුනේ අනතුරින් අනතුරට වැටෙනවාමයි. ඒක තමයි නුවණ නැති කෙනාට සිද්ධ වෙන්නේ. දැන් බුදු කෙනෙක්ගේ ධර්මය ඇහුවේ නැත්තම් මේක ඉවසන්න ඕනේ නැති තැන කියලා දන්නේ නෑනේ. කලබල වෙන්න ඕන තැන මෙතනයි කියලා දන්නේ නෑනේ. මිනිස්සු ඒකනේ ඔය පුංචි පුංචි කෝන්තර බැඳගන්නේ. මං ಜಾතිත් එනවා කියලා. ඒක හිතේ පළපදියම් කරගෙන තියාගන්නේ. දන්නේ නෑනේ මේකේ අනතුර. ඒක තමයි බාලයාට සිද්ධ වෙන ව්‍යසනේ. බාලයාට සිද්ධ වෙන අනතුර. බාලයාට සිද්ධ වෙන මහා නස්පැත්තිය එයයි. ඒ නිසා. ඒ නිසා හොඳට අඳුන ගන්න ඕන ඉවසිය යුතු තැන මොකද්ද? කලබල විය යුතු තැන මොකද්ද කියලා මුලින්ම. ඊළඟට දක්ෂතාවයක් ඇති කර ගන්න ඕන. ඉවසිය යුතු තැන අමාරුවෙන් වුණත් ඉවසන්න. නොයිවසිය යුතු තැන වහා කලබල වෙන්න. මොහොතකටවත් කල් නොදම වහා කලබල වෙන්න දක්ෂ වෙන්න ඕන. බලන්න අපේ
මහතෙරුන් වහන්සේ සම්භූත මහතෙරුන් වහන්සේ ඒ අර්ථයත් වදාලා. යෝ දන්ද කාලේ දන් දෙහෙති තරණී ඒව තාරයි යෝනිසෝ සංවිධානේන සුඛං පප්පෝති පණ්ඩිතෝ. නුවණ තියෙන කෙනා ඉවසන්ට ඕන තැන ඉවසනවා. නුවණ තියෙන කෙනා කලබල වෙන්න ඕනේ තැන කලබල වෙනවා. නුවණින් විමසා කටයුතු කරලා සුඛං පප්පෝති පණ්ඩිතෝ. ඔහු සැපයටපත් වෙනවා. යමෙක් ඉවසිය යුතු තැන දැන ඒ තැන අමාරුවෙන් වුවද ඉවසයි හෙතෙමේ සැපයටපත් වන්නේය. යමෙක් කලබල විය යුතු තැන දැන ඒ තැනේදී වහා කලබල වෙයි. ඔහුද සැපයටම පත්වන්නේය. තස්සත්තා පරිපූරෙන්ති සුක්ඛ පක්ඛේව චන්දිමා යසෝ කිත්තිංච පප්පෝති මිත්තේ හිච්චන විරුජ්ජති. උන්වහන්සේ වදාරනවා එයාගේ දියුණුව වැඩෙන්නේ හරියට පිරීගෙන යන හදක් වගේ. දැන් අනිත් කෙනා පිරිහෙනවා කිව්වේ කොහොමද? අවපක්ෂයට යන හඳ වගේ. නුවණැති කෙනා දියුණුව කරා යනවා කියනවා හඳ පිරෙනවා වගේ. අමාවකට පස්සේ පායන හඳ පුරපෝය දක්වාම පිරෙනවා. පූර්ව පක්ෂේ කෑල්ලෙන් කෑල්ල පිරෙනවා. පිරිලා අවසාන දවසේ පුරපෝය දවසට 12 කලාවෙන්ම පිරී ගිය පූර්ණ චන්ද්‍රයා සියලු තරු පරදවමින් අහසේ බබලනවා. ඒ වගේ තමයි ජීවිතයේ දියුණුවට ගිහිල්ලා දියුණුවට පත්වෙච්ච සැපයට පත්වෙච්ච උත්තමයෝ බැබලී ගියේ. එයාගේ කීර්තිය පැතිරෙනවා. යහපත් වූ මිතුරන් කවදාවත් අමනාප වෙන්නේ. යහපත් වූ මිත්‍රයෝ එයාවම ඇසුරු කරනවා. ඒ නිසා මේ තැන් දෙක හොඳට අඳුනගෙන මේ ඉවසන්ඩ ඕනේ තැන ඉවසන එක අමාරුවෙන් වුණත් කරන කෙනා දිනනවා. තැන් ඒ කාලේ අපේ භාග්‍යතුන් වහන්සේ වැඩ ඉන්න කාලේ භික්ෂූන් වහන්සේලා 39ක් බුදුරජාණන් වහන්සේගෙන් අවසර අරගෙන විවේකයේ පිණිස මේ එක්තරා වනාන්තරයක් ඇසුරු කරගත්ත ඒ වනාන්තරයේ සමීපේ පුංචි ගමක් තිබුණා. ඒ වන පියසට ගියා උන්වහන්සේලා භාවනා කරන්න. ටිකක් ඝන වනාන්තරයක් මේක. මේ වනාන්තරයේ සමීපෙට වෙන්න පුංචි ගම්මානයක් තිබුණා. ගමේ මිනිස්සු පුළුවන් විදිහට පොඩිවට කුටි සෙනසුන් හදලා මේ 39ට සුවසේ වාසය කරන්න ඒ සේනාසනේ සකස් කරලා දුන්නා. දැන් මේ ස්වාමීන් වහන්සේලා 39 මේ සෙනසුනේ සුවසේ බණ භාවනා කරගෙන ඉන්නවා. ඔය වනාන්තරේ හිටිය පින්වතුනි ව්‍යාග්‍රේක්. මේ ව්‍යාග්‍රයා දඩයන් කරගෙන යන අතරේ මිනිස් ගඳ දැනිලා මේ සෙනසුන පැත්තේ ආවා. ඇවිල්ලා මූ දවස් දෙකක් විපරම් කරලා බැලුවා ස්වාමීන් වහන්සේලා වැඩ ඉන්නවා. මේ සෙනසුනේ කෙළවරට වෙන්නම කුටියේ ඉන්න ස්වාමීන් වහන්සේගේ ජීවිතේ දවසක් මූ දැහැගත්තා. ඒ ස්වාමීන් වහන්සේට කෑ ගහ ගන්නවත් වෙලාවක් තිබුණේ මේ ව්‍යාග්‍රය ඇවිල්ලා මේ උන්වහන්සේගේ බෙල්ලෙන් මල්ලලා ඇදගෙන ගියා. ඊළඟ දවසේ දානෙට එකතු වෙනකොට ඒ ස්වාමීන් වහන්සේ අඩුයි. ඉතින් භික්ෂුන් වහන්සේලා ගිහිල්ලා කුටියේ බැලුවා. බලනකොට කුටියේ වටේට තියෙනවා ව්‍යාග්‍රේගේ පියවර සටහන්. එතකොට සාහසලාට අනතුරු තේරුණා. ගමේ මිනිස්සුත් කැඳවලා මිනිස්සුන්ට මේ ගැන දැනුවත් කළා. එදා ඉඳලා මිනිස්සුත් මේ සේනාසනේ රාත්‍රියේ ආරක්ෂාවට නැවතුණා කීප දෙනෙක්. ස්වාමීන් වහන්සේලාත් මේ පන්දන් එහෙම පත්තු කරගන්න සූදානමින් ඒව ලැහැත්ති කරලා තිබුණේ. කතිකාවතකට ආවා යම් භික්ෂුවකගේ කුටියකට හදිසිය හරි ව්‍යාග්‍රය පැන්නොත් ඒ භික්ෂුව මහා හඬින් කෑ ගහන්න. එතකොට අපි ඔක්කොම එකතු වෙලා මේ ව්‍යාග්‍රයව බයවද්දමු කියලා. ඉතින් ඔන්න එක ස්වාමීන් වහන්සේ නමක් කුටියේ ඉන්නකොට ව්‍යාග්‍රය ආවා. ඇවිල්ලා මේ ස්වාමීන් වහන්සේව අල්ල ගන්නකොට මේ ස්වාමීන් වහන්සේ
මහා අඩින් කෑ ගැහුවා. සූදානම් වෙලා ඉන්නේ. ඔක්කොමලා ස්වාමීන් වහන්සේලා ගමේ මිනිස්සු පන්දන් එලි දල්වාගෙන මේ ව්‍යාග්‍රයව බයවද්දන්න සූදානම් වුණා. මේකා ටික ටික පස්සට යනවා. හැබැයි ගොදුර අතහරින්නේ. අර අල්ලගත්ත ස්වාමීන් වහන්සේව ඇදගෙනම මූ ටික ටික පස්සට ගියා. අවසානයේ මේ ස්වාමීන් වහන්සේලාටවත් මේ මිනිස්සුන්ටවත් ලං වෙන්න බැරි ටිකක් අපහසු කඳු ගැටයක් උඩට මේ ව්‍යාග්‍රයා මේ අර ගොදුරු කරගත්ත ස්වාමීන් වහන්සේත් ඇදගෙන ගිහින් තියෙන්නේ. ඉතින් ඒක උඩට අරන් ගියාට පස්සේ අනිත් ස්වාමීන් වහන්සේලාට කිට්ටු වෙන්න බෑ. එතන හිටපු වැඩිහිටිම ස්වාමීන් වහන්සේ අර ව්‍යාග්‍ර කටේ ඉන්න ගොදුරු වෙච්ච ස්වාමීන් වහන්සේට ඇහෙන්න කිව්වා. ආයුෂ්මතුනේ මේ සංසාරය බොහෝම භයානක එකක් බව අපේ ශාස්ත්‍රුන් වහන්සේ වදාලා. ඒක මතක් කරගන්න. ඒක හොඳට සිහියේ නගා ගන්න. ආයුෂ්මතුනේ ওই ව්‍යාග්‍ර කටේ මේ මැරෙන්න වෙන අවසාන වතාව කරගන්න. ව්‍යාග්‍රයාගේ කටට අහු වෙලා මේ මැරෙන්න වෙන අවසාන ජීවිතේ බවට පත් කරගන්නට ආයුෂ්මතුනේ දැම්මම මේ සසර අතහරින්න. සංසාරේ අත්හැර ගන්න බැරි වුණොත් ඔයිට වඩා බිහිසුණු ගොඩාක් දේවල් අපිට විඳවන්න වෙයි. ඒ නිසා අතහරින්න. මෙහෙම ධර්මයේ මතක් කළා. ධර්මයේ මතක් කරනකොට හරිම පුදුමයි. ඇත්තෙම මේක කතන්දරයක් විදිහට ලේසියෙන් අපි කිව්වට මේක ප්‍රායෝගිකව කළා කියන එක ආශ්චර්යයි, අద్භූතයි. අපි සරණ ගියේ සඟරුවන නම් හිතා ගන්න බැරි තරම් අద్භූතයි. උන්වහන්සේ මේ අවවාදි හිතට ගත්තනේ. රුදුරු ව්‍යාග්‍රයේ කටේ ඒ ව්‍යාග්‍රයා තනින් තන හපලා තුවාල වෙච්චි කැඩී ගිය සිරුරක් ඇතුව උන්වහන්සේ මේක හිතට ගත්තා. උන්වහන්සේට බේරෙන්න දඟලන ඒවා ඔක්කොම අතහැරියා. අතහැරලා එහෙම්මම හිත පුරුදු කර කර හිටපු ධර්මයට අරගත්තා කියනවා. මේ ව්‍යාග්‍රය මේ ස්වාමීන් වහන්සේව ගොදුරු කරගන්න පටන් ගත්තා. ඒ කතාවේ තියෙනවා මේ ස්වාමීන් වහන්සේ සාමාන්‍යයෙන් මේ ව්‍යාග්‍රය විනාඩි කිහිපයක් ටික ටික කන්න ඇත්තේ. ව්‍යාග්‍රය ශරීරයේ කොටස් කමින් ඉද්දීම උන්වහන්සේ පිළිවෙලින් මඟඵල සාක්ෂාත් කළා. සෝවාන් වුණා, සකදාගාමි වුණා, අනාගාමි වුණා. උන්වහන්සේගේ හදවත කඩලා අරගෙන කන්න කලින් උන්වහන්සේ සියලුම කෙලෙස් නැසුවා. සංසාරයෙන් නිදහස් වුණා. රහතන් වහන්සේ නමක් විදිහටයි පිරිනොම් පෑවේ. ඉතින් මේවා ආශ්චර්යයි, මේවා අద్භූතයි. හැබැයි මේ අසිරිය, මේ අద్භූත බව නිර්මාණය වුණේ ඉවසන්ට ඕන තැන ඉවසපු උත්තමයෝ නිසා. ඒ නිසා මේ වගේ කාරණා හොඳට හිතට අරගෙනවත් ඉවසන්න ඕන. ඉවසන්න ඕන. ඉවසිය යුතු තැන එනකොට ඉවසන්නම ඕන. ඉවසිය යුතු තැන ඉවස ගන්න බැරි වුණොත් පින්වතුනි, මේ මිනිස්සු වචන කතා කරනකොට කිපිලා වචන කතා කරන කෙනා කිපුණු හිතින් නොයෙක් දොස්පරස් පවසනකොට අපිට ඒක ඉවස ගන්න බැරි වුණොත් අපි ඒකත් එක්ක එකතු වෙනවා. පටලැවෙනවා, බැඳිලා යනවා. ඒකේ කෙලවරක් දකින්න බෑ. දැන් බලන්න වචන කියාගෙන යනකොට ඔකට එකතු වුණාම, එකතු වුණාට පස්සේ එහෙන් එකක් කියනකොට මෙහෙන් දෙකක් කියනවා. මෙහෙන් දෙක අහගෙන එහෙන් හතරක් කියනවා. ඒ හතර කඩන්න මෙහින් අය 8ක් කියනවා. මෙහිම පටලවි යන්නේ නැද්ද? අන්තිමේ වචන ඉවරුණාට පස්සේ ඔන්න ළඟ තියෙන ගලක්, ඊළඟට පොල්ලක් මොකක් හරි ගන්නවා. ඒකෙන් ගහ ගන්නවා. ඊළඟට තියුණු ආයුධ වලින් ගහ ගන්නවා. මෙව අන්තිමේ මේ මොනතරම් බිහිසුණු විදිහටද කෙලවර වෙන්නේ. ඒ නිසා ඉවසිය යුතු තැන ඉවසිය යුත්තේමය. ඉවසන්න ඕන තැන ඉවසන්නම ඕන. එහෙම ඉවසීමෙන්මයි අපිට පුළුවන්කමක් ලැබෙන්නේ මේ ජීවිතේ දිනන්න. ඉවසන්න දක්ෂ වීමෙන්මයි පින්වතුනි ජීවිතේ ජය ගන්න අවකාශයක් උදා වෙන්නේ.
ඊළඟ එක තමයි කලබල විය යුතු තැන කලබල වීම. ගොඩාක් දෙනෙකුගේ ජීවිත ගත්තොත් එහෙම ඔය කලබල විය යුතු තැන බහූතරයක් ඉවසනවා. ගොඩාක් අය නුවණින් සලකලා මේ කලබල විය යුතු තැනක් කියලාවත් අඳුනගෙන නැහැ. මේ බුදුරජාණන් වහන්සේ වදාළ අර්ථය. කලබල විය යුතු තැන ඉවසන්න ගිහිල්ලා ගොඩාක් දෙනෙක් දුකින් දුකටපත් වෙනවා. ඉතින් බුදුබණ පදයක් අහන, ස්වාක්කාත ධර්මයක් අහන අපිවත් නිකන් දක්ෂකමක් ඇති කරගන්න අඩු ගානේ කැමැත්තක් උපදව ගන්න ඕන. කලබල විය යුතු තැන වහා කලබල වෙන්න. මොනවද කලබල විය යුතු තැන් පින්වතුනි? හිතේ කාම විතර්ක හට ගන්නකොට කලබල විය යුතුමයි. ඒ කාම විතර්කේ දිගින් දිගට පවත්වන්න හොඳ නැහැ. කාම සංකල්පනාවක් කාමුක හිතවිල්ලක් හට ගන්නකොටම වහා ඒක දුරු කරන්න මහන්සි වෙන්න ඕන. එක අවස්ථාවක අපේ වංගීස මහතෙරුන් වහන්සේ ආනන්ද ස්වාමීන් වහන්සේත් එක්ක ගමේ පිණ්ඩපාතේ වඩිනවා. පිණ්ඩපාතේ වඩිද්දී ආනන්ද ස්වාමීන් වහන්සේ ඉස්සරහින් වඩින්නේ, වංගීස ස්වාමීන් වහන්සේ පිටිපස්සෙන්. පාරේ ගියා කියනවා ටිකක් මේ හැඩට ඇඳගත්ත කාන්තාවක්. මේ කාන්තාව දැක්ක ගමන් වංගීස ස්වාමීන් වහන්සේගේ හිතේ කාම හිතුවිල්ලක්, කාම විතර්කයක්, කාම සංකල්පනාවක්, සරාගී හිතක් උපන්නා. දැන් හිත ඇතුලේ රාගය හටගත්ත ගමන් උන්වහන්සේ සිහියෙන් හිටපු හින්දා අඳුනගත්තා. උන්වහන්සේ අඳුනගෙන මේ අපේ ආනන්ද ස්වාමීන් වහන්සේට කියනවා, අනේ ස්වාමීනි ආනන්දයන් වහන්සේ, මගේ හිත ගිනි ගන්නවා. මගේ හිත ගිනි ගන්නවා මේ සරාගී බවින්. ස්වාමීනි මට බේරෙන්න ඕන කිව්වා. ආම් බලන්න නුවණ තියෙනවා නම්. නුවණ තියෙනවා නම් කොච්චර කලබල වෙනවද කියලා. මගේ හිතේ මෙහෙම කාම සංකල්පනාවක් හටගත්තා ස්වාමීනි, මට මේකෙන් බේරෙන්න පොටක් කියන්න කිව්වා. එතකොට ආනන්ද ස්වාමීන් වහන්සේ මේ වැඩම කරමින් ඉද්දිම කියනවා, වංගීස වැරදි විදිහට නොවේ ගත්තේ. මොකටයි ඔය අසුබ දෙයින් සුබ සංඥාවක් කරගත්තේ? අසුබ සංඥාව හොඳට හිතට අරගෙන ඒක නුවණින් මෙනෙහි කරන්න වංගීස කිව්වා. ඉතින් මේ දහම් අවවාද ලැබුණට පස්සේ උන්වහන්සේ පමා නොවීම එක මෙනෙහි කළා. ඒ මෙනෙහි කරනකොට අර හිතේ හටගත්ත මේ සරාගී සංකල්පනාව ඔන්න එදා නැතුව ගියා. ඊට පස්සේ ආයෙමත් දවසක් පිණ්ඩපාතේ වඩිනවා. දැන් එදා පිණ්ඩපාතේ වඩිනකොට කවුරුත් නැහැ තමන්ගේ උදව්වට. එදාත් මෙන්න ස්ත්‍රියක් හොඳට හැඩට ඇඳගෙන පාරේ යනවා. දැක්ක ගමන් අර විදිහටම සරාගී හිතක් උපන්නා. ඒ හිත උපන්න වෙලාවෙත් අර විදිහටම කලබල වුණා. මට අනතුරක්, මට අලාභයක්, මගේ හිත රාගය කියන අකුසලයෙන් දැහැගන්ට යන්නේ කියලා බය වුණා. ඉක්මනින් කලබල වුණා. ඒ කලබලයෙන් උන්වහන්සේ දැන් කලබල වෙන්නේ මොකක් කරන්නද? මේ අපි මේ කලබල වෙනවා කියන වචනේ කිව්වට මේ එහෙට මෙහෙට දුවඳා පැනලා එහෙම කලබලයක් නෙවෙයි. මේක නුවණින් යුක්තව වෙන කලබලයක්. ජීවිතේ කෙනෙක් අවිනිශ්චිතයි කියලා දන්නවනම් ඒ අවිනිශ්චිත ජීවිතේ අහිමි වෙන මොහොතේ ලාමක හිතක් තිබුණොත් ඒක මේ සංසාර ගමනට අනතුරක් කියලා දන්නවනම් ඒ නුවණ තියෙන කෙනා නුවණින් සලකා කලබල වෙනවා. අන්න ඒකටයි මේ කලබල කියන්නේ. නැතුව නිකන් අර අපි කියනවානේ මේ කලබල වුණාම මේ කොරස් කටෙත් අත දාගන්න බැරි කියලා. එහෙම කලබලයක් නෙවෙයි මේ. මේක නුවණින් සිහි කරලා වෙන කලබලයක්. වහා නුවණ මෙහෙවන්න ගන්න කලබලයක්. ඉතින් අපේ වංගීස ස්වාමීන් වහන්සේ අර ආනන්ද තෙරුන් වහන්සේගේ අවවාදෙම ආයේ හිතට ගත්තා. හිතට අරගෙන උන්වහන්සේ බලවත් වීරියෙන්
අසුභ සංඥාව යෝනිසෝ මනසිකාර කළා. ඒ නුවණින් මෙනෙහි කරන්න ගන්නකොට අර කාමුක සිතුවිල්ල සම්පූර්ණයෙන්ම බැහැර වෙලා ගියා. ඒ බැහැරුණාට පස්සේ උන්වහන්සේ ලස්සන ගාථාවකුත් වදාලා. උන්වහන්සේ වදාරනවා යුද්ධ භූමියට පැමිණිච්චි හස්තියෙක් ඊතල පහර ඉවසනවා. ඊතල පහර ඉවසගෙන තමයි ඌට යුද්ධය කරන්න තියෙන්නේ. මේ කාන්තාවන්ගෙන් වදින පහර පුරුෂයාට ඊතලයට වඩා සැරයි. ඒ කිව්වේ මේ රාගයට කියපු නම. ඒක ඊතලයට වඩා සැරයි. හැබැයි දැන් නම් එක ස්ත්‍රියක් නෙවෙයි. ස්ත්‍රීන් දහසක් ආවත් මාව නම් හෙලන්න බෑ. මං මේ සුගතයන් වහන්සේගේ උතුම් දහම් වැඩපිළිවෙලෙම යනවා. එහෙමයි කිව්වේ. ඉතින් ඒ නිසා මේක හොඳට මේ පණිවිඩේ මේ අවවාදේ හිතට අරගන්න ඉවසිය යුතු තැන සහ කලබල විය යුතු තැන අඳුනා ගැනීම. මේක පින්විතනි ජීවිතේට ගොඩාක් වටින එකක්. අපි එදිනෙදා ජීවිතේ මේ ගත කරනකොටත් ඕනේ තරම් අපිට ඉවසිය යුතු තැන් පැමිණෙනවා. දැන් ඇත්තටම භික්ෂුවකටනේ ගොඩාක් අදාළ සීතල උණුහුම බඩගිනි පිපාසය ඊළඟට මැසි මදුරුවන්ගේ කරදර මේ දේවල් ඉවසන එක ගොඩාක් අදාළ භික්ෂුවකට. භික්ෂුව බණ භාවනා කරන්න යනකොට තමයි මේ කරදර එන්නේ. ඔය කරදර ඉදිරියේ නුවණ නැති භික්ෂුව සීතල වැඩි කියලත් බණ භාවනාව අත්හැර ගන්නවා. ඒක ඉවසගෙන භාවනා කරන්නේ. ඊළඟට ඌෂ්ණ වැඩි කියලත් භාවනාව අතහරිනවා. ඉවසගෙන භාවනා කරන්න දක්ෂ වෙන්නේ. අනිකුත් බඩගිනි පිපාස ආදී ඊළඟට මැසි මදුරුවෝ ඉන්න එක මේවා මුල් කරගෙන භික්ෂුව ධර්ම මාර්ගෙම අතහරිනවා. ඉතින් එතකොට භික්ෂුවට මහා අවාසනාවක් මහා අභාග්‍යයක් ඒක. එයා පිරිහිලා යනවා. හැබැයි අනිත් දේවල් ගත්තාම ඒවා සාමාන්‍යයෙන් හැම දිනකට වටින ඒවා. ගොඩාක් මේ සමාජයේ ජීවත් වෙනකොට වචන අහන්න සිද්ධ වෙනවා. ඒ වචන අහන්න සිද්ධ වෙද්දී පින්වතුනි අපි දක්ෂකමක් ඇති කරගන්න ඕන මේ වචනත් එක්ක පටලැවෙන්නේ නැතුව ඉවසන්න. ඒ දක්ෂකම ඇති කරගත්තේ නැත්නම් එතනින් තමයි අපේ පරිහානිය පටන් ගන්නෙ. අපේ පරිහානිය එතනින් පටන් ගන්නවා. මොකද පිරිහෙන්න හේතුව මොකද්ද? අපි පුරුදු කරන්නේ අධර්මය. අධර්මය නම් පුරුදු කරන්නේ පිරිහෙනවා. ධම්මකාමෝ භවං හෝති. ධර්මයට ලැබි කෙනාට යහපත වෙන්නේ ධම්ම දෙස්සී පරාභවෝ. ධර්මයට ද්වේෂ කර කර තමන්ට ඕන දේ කරන කෙනා පිරිහෙනවමයි. එතකොට කෙනෙක්ගෙන් වචන අහන්න ලැබෙනකොට ඒ මොහොත ඉවසිය යුතු තැනක් බව හොඳට මතක තියාගන්න. ඒක ඉවසුවොත් පින්වතුනි මේ ජීවිතේ හටගන්න අරුබුද ගොඩාක් සංසිඳෙනවා. අපි හිතමු බිරිඳ ස්වාමියා විදිහට ජීවත් වෙන පවුලක බිරිඳ කිපුණාම ස්වාමියා ඉවසනවා නම් අරුබුද කොච්චර සංසිඳෙනවද? ස්වාමියා කිපිච්ච වෙලාවට බිරිඳ ඉවසගෙන ඉන්නවා නම් ටිකක් සංසිඳිලා කොච්චර අරුබුද සංසිඳෙනවද? හැබැයි ගොඩක් වෙලාවට වෙන්නේ මේ ඉවසිය යුතු තැන කලබල වෙනවා. අවසානයේ ඒ කලබලේ මහා කෝන්තර දක්වා මහා ප්‍රශ්න දක්වා සමහරවිට උසාවි ගානේ läග ගන්න දේවල් දක්වා ගිහිල්ලා. එහෙම නැත්නම් ජීවිත හානි දක්වා ගිහිල්ලා තමයි ඒව අවසන් වෙන්නේ. ඒ හින්දා පිරිහෙන ජීවිතයකට ජීවිතේ පරිහානිය පිණිස ප්‍රධාන හේතුවක් ඉවසිය යුතු තැන කලබල වීම. ඒ නිසා මේක හොඳට අඳුන ගන්න. මේක අඳුනගෙන හිතට අදිෂ්ඨානයක් ඇති කරගන්න. ඒ උතුම් රහතන් වහන්සේලා නුවණැති උත්තමයෝ වදාළේ ඉවසිය යුතු තැන අමාරුවෙන් හරි ඉවසාපන් දියුණු වෙන්න කැමති නම්. එහෙමයි වදාළේ. ඒ හින්දා මං ඉවසන්න ඕන. අමාරු වුණත් මං ඉවසන්න ඕන. කොච්චර අමාරු වුණත් ඉවසීමමයි උතුම්. කන්තයා බිහියෝන විජ්ජති. ඉවසීමට වැඩි තරම් වූ කිසිවක්ම ලොව නැත්තේය. හරි ලස්සන සිද්ධියක් වුණානේ අපේ සග්දිමිදු. සග්දිමිදු සුරාසුර යුද්ධයක් අවසන් කළාම ඒ යුද්ධයේ අවසානයේ අසුරයෝ පරාජයට පත් වුණා.
පැරදිච්ච අසුරයන්ගේ රජා වේපචිත්ති දෙවිවරු දේව සභාවට අල්ලගෙන ආවා. ඒ වෙද්දී මේ වේපචිත්ති කියන අසුරයා හිර කරලා හිටියේ. මේ හිර වෙලා ඉන්න අසුරයා සක්දෙවිඳුට බොහොම මේ කරකස අමනාප වචන වලින් බයින්න පටන් ගත්තා. පරුස වචනේ. ඒ වචන වලින් සක්දෙවිඳුට බනිද්දීත් සක්දෙවිඳු නිකන් ඇහෙන්නේ නැති කෙනෙක් වගේ බොහොම සිනහමුසු මුහුණින් එතන අහගෙන ඉන්නවා. අනිත් දෙවිවරුන්ට මේක අමාරුයි. විශේෂයෙන් අමාරු වුණා මාතලී කියන සක්දෙවිඳුගේ රතාචාර්ය විදිහට සමීපෙන් කටයුතු කරන දේව පුත්‍රයාට ඒ දෙවියා කියනවා දේවේන්ද්‍රය අර වේපචිත්ති දැන් සෑහෙන වෙලාවක ඉඳලා ඔබ වහන්සේට වචන කියනවා. ඔබ වහන්සේ වගක් නැහැ. ඉවසගෙන ඉන්නවා. ඇයි ඔබ වහන්සේ මෙහෙම ඉවසන්නේ? ඔබ වහන්සේ වේපචිත්තිට බයයිද? එහෙම නැත්නම් ඔබ වහන්සේට වේපචිත්ති කියන වචන කඩන්න වචන එන්නේ නැද්ද? එතකොට මේ සක්දෙවිඳු කියනවා මාතලී මං ওই වේපචිත්තියට බය නැහැ. මගේ අදක්ෂකමකුත් නැහැ. හැබැයි මේ මෝඩෙක් කිපුණා කියලා මං වගේ නුවණ තියෙන මිනිස්සෙක් මොකටද ඒකට පටලැවෙන්නේ? එතකොට මාතලී කියනවා දේවේන්ද්‍රේ ඒ කතාවේ ඇත්තක් තියෙනවා. හැබැයි මම පොඩි අඩුවක් දකිනවා ඕකේ. ඒ අඩුව මොකද්ද? මේ යම් විදිහකට ඔහුම ඉවසන්න පටන් ගත්තාම මෝඩයාට හිතෙන්නේ මේ පුද්ගලයා මට බයෙන් ඉවසනවා. මෙයා මට බයයි. ඒකයි මේ වචනයක් කතා කරන්නේ නැත්තේ කියලා මෝඩයාට හිතෙනවා. මං ওই වරද දකිනවා කිව්වා. එතකොට සක්දෙවිඳු ලස්සන කතාවක් කියනවා. සාමාන්‍ය ජීවිතය ගත කරනකොට රණ්ඩුවකට පටලැවුණොත් ඔබේ ළඟ ඉන්න අය පවා ඔය මාතලී කියපු කතාව තමයි වැඩිපුර කියන්නේ. ඕවා තමයි වැඩිපුර ලැබෙන උපදෙස්. මේ ස්වාක්ඛාත ධර්මයකින් ලැබෙන උපදේශේ බාහිර සමාජයෙන් ලේසියෙන් ලැබෙන්නේ. ඒ නිසා මේ අවවාදී බාහිරින් පතාගෙන ඉන්න එපා. තමන්ගේ හිත ඇතුලේ තැම්පත් කරගන්න. සක්දෙවිඳු හරි ලස්සන කතාවක් කිව්වා. සක්දෙවිඳු කියනවා මාතලී මෝඩෙක් හිතුවට කමක් නැහැ බයෙන් ඉවසනවා කියලා. එහෙම නොහිතුවත් කමක් නැහැ. ඒ මෝඩයා හිතන එකකින් මට ඇති පළක් නැහැ. සදත්තා පරමාත්තා ගොඩාක් වටින්නේ මාතලී තමන්ගේ ජීවිතේ ගුණවත්ව යහපත්ව තියනවාද කියන එකයි. තමන්ගේ ජීවිතේ දියුණු වෙන එකක්ද පිරිහෙන එකක්ද කියන එකයි. ඒක තමයි මාතලී ගොඩක්ම වටින්නේ. සදත්තා පරමාත්තා තමුන්ගේ අර්ථය. කාන්තය අභිහිවන විජ්ජති ඉවසීමට වැඩි තරම් වූ අන් කිසිවක්ම නැත්තේය. එහෙමයි සක්දෙවිඳු කිව්වේ. ඉතින් බුදුරජාන් වහන්සේ වදාලා ඔය සක්දෙවිඳුගේ වචනේ හොඳට හිතට අරගන්න කියලා. තමන්ගේ ජීවිතයට ප්‍රායෝගිකව ඒක ගලප ගන්න කියලා. ඒ නිසා ඉවසිය යුතු තැන ඉවසන්න දක්ෂ වෙන්න. ඊළඟ එක තමයි කලබල විය යුතු තැන. කලබල විය යුතු තැන කලබල වෙන්නත් දක්ෂ වෙන්න. කාම විතර්ක, හිංසා විතර්ක, ව්‍යාපාද විතර්ක ඊළඟට නොයෙක් පාපී අදහස් ලාමක හිතුවිලි උපදිනකොට ඉඩක් දෙන්න නම් එපා. එක නිමේෂයක් මේ හිත ඇතුලේ පළපදියම් වෙන්න. ඒක වහා සැනකින් දුරු කරන්න දක්ෂ වෙන්න. ඉතින් මේ දක්ෂතා ඇති කරගත්තොත් එයාගේ දියුණුව වැඩෙන්නේ හරියට හඳක් පිරෙනවා වගේ. පිරෙන හඳක් වගේ දියුණු වෙන එකේන යම් දවසක හඳ ලෝකයක් එළිය කරනවා වගේ මේ ලොව එළිය කරන කෙනෙක් බවට පත් වෙනවා. ඉතින් ඒ නිසා මේ උතුම් අවවාදය මේ ලස්සන අවවාදය අපිට වදාළේ සම්භූත කියන මහරහත් මුනිදුන් අටකථා පොත් වහන්සේගේ අන්තර්ගත වෙනවා. ඔය සම්භූත මහරහතන් වහන්සේ කියලා කියන්නේ දෙවෙනි ධර්ම සංගායනාවටත් සහ සම්බන්ධ වෙච්ච උත්තමයන් වහන්සේ නමක්. ඉතින් මේ සම්භූත මහරහත් මුනිදුන්ට අපගේ নমස්කාරය වේවා. සාදු සාදු සාදු. සම්භූත මහරහතන් වහන්සේ ඇතුළු උතුම් රහතන් වහන්සේලා නිවී සැනසුන අමා නිවනේ
අපටත් සැනසෙන්ට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. අද මේ උතුම් ධර්මදේශනාව තුළින් රැස් කළා වූ සියලු පුණ්‍ය ධර්මයන් සක්දෙවිඳුන් ප්‍රධාන සියලු දෙවියෝ සතුටින් අනුමෝදන් වෙත්වා. ඔබ අප හැමගේ ඉෂ්ඨකාමී හිතකාමී සියලු දෙවියෝද පින් අනුමෝදන්ව දෙවියෝ දිවිය සැපයෙන් වැඩෙත්වා. දෙවියන්ගේ රැකවරණ අප හැම දිනාට නොවඩුවම සලසත්වා. දෙවියෝද සංසාර දුකින් අත මිදෙත්වා. සාදු සාදු සාදු. මාගේ ගුරු දේවෝත්තම අප හැම දෙනාගේ කල්යාණ මිත්‍ර පරම පූජනීය පින්වත් ලොකු ස්වාමීන් වහන්සේට මේ සියලු පින් අනුමෝදන් වෙලා නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. ගෞතම සාසනය තුලම උතුම් වූ චතුරාර්ය සත්‍ය ධර්මය පරිපූර්ණ වශයෙන්ම අවබෝධ කරගන්නට වාසනාව ලැබෙත්වා. සාදු සාදු සාදු. රැස් කරගන්නට යෙදුනා වූ සියලු පුණ්‍ය ධර්මයන් මීට වසර 2කට පෙර වයස අවුරුදු 36 දී රියානතුරකින් මිය පරලෝ යන්ට යෙදුනා වූ පින්වත් පී සුසිත පුෂ්ප කුමාර පුංචි හේවා මහත්මයාට මේ සියලු පුණ්‍ය ධර්මයෝ අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. පරලෝ වශයෙන් සැපේටමපත් වෙත්වා. ඒ වගේම මිය පරලෝ ගිය පින්වත් පී රන්කිරා වෙද මහතාට, පේමාවතී මහත්මියට, පී සිමියොන් මහතාට, ඒ මෑණියන්ට, ඒ වගේම පී සෞසිරි මහත්මියට, පී නිශ්ශංක පුංචි හේවා, පී සුරංග සුනෙත් පුංචි හේවා සහ පී ගාමිණී සිසිර යන මේ නමින් මිය ගියා වූ සියලු ඥාතීන්ට අනන්ත සසර පුරාවට මිය පරලෝ යන්ට යෙදුණු සියලු ඥාතීන්ට පින් අනුමෝදන්ව ඥාතීන්ගේ පරලෝ ජීවිතේ ඒකාන්ත වශයෙන්ම සැපයටපත් වෙත්වා කියන අදහසින් ඥාතීන්ට පින්පෙත් අනුමෝදනා සිදු කරන්න. සුජීවත්ව සිටින පී ජයසේන පියාණන්ට මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදයෙන් නිදුක් නිරෝග සුව සැලසේවා. දීර්ඝායුෂ සම්පatti සැලසේවා. ලලිතා පද්මිනී යසවතී පියදාස අනිංසා නිශානී නිම්සර යන පුතුන්ට සහ සහෝදර පිරිස ඇතුළු පවුලේ සියලු දෙනාටත් මේ සියලු පුණ්‍ය ධර්මය වූ එකලෙසම අනුමෝදන් වෙත්වා. අනුමෝදන් වෙත්වා. අද දවසේ ධර්ම දානමය පින්කම සිදු කරන වීරපොකුණ ඉහළ තලම්පොළ පදිංචි ඒ මිය පරලෝ යන්ට යෙදුනා වූ පී සුසිත පුෂ්ප කුමාර පුංචි හේවා මහත්මයාගේ ආදරණීය බිරිඳ පින්වත් නිමාලිකා මහත්මිය, නිම්සර පුතණුවන් මුදිතා, උෂාන්, තුෂාරි, කමලා යන ඒ පවුලේ සෑම සියලු දෙනාට මේ සියලු පුණ්‍ය ධර්මය අනුමෝදන් වෙත්වා. ශ්‍රද්ධා මාසික ධර්ම දාන සමාජික පින්වතුන්ලාටත්, ශ්‍රද්ධා කාර්ය මණ්ඩලයේ හැමටත්, ඒ වගේම සොපින්වත් ඔබ සියලු දෙනාටත් මේ සියලු පුණ්‍ය ධර්මයන්ගේ ආශිර්වාදයෙන් සියලු යහපත සැලසේවා. නිදුක් නිරෝග සුව දීර්ඝායුෂ සැලසේවා. පින්වතුන්ලගේ ජීවිතවල කරන කියන රැකී රක්ෂා ආදී ඒ සියලු කටයුතු ਸਰව ප්‍රකාරයෙන් සඵල වේවා. ඒ ආදරණීය දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු ආදියත් ਸਰව ප්‍රකාරයෙන්ම සාර්ථක වේවා. පින්වතුන් හැම දිනාට මේ ජීවිතේ ලැබිච්ච කල්යාණ මිත්‍ර ඇසුරේ සුවසේ පින් කරගන්නටත්, සුවසේම ගුණ ධර්ම දියුණු කරගන්නටත්, මේ ඇසූ දහම්පද හොඳින් මතකයේ දරාගෙන තමන්ගේ ජීවිතයේ ධර්මයේ තුලින් ඒකාලෝක කරගන්නටත්, ගෞතම සාසනයේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්නටත් වාසනාව ලැබෙත්වා කියලා අපි සිත ප්‍රාර්ථනා කරනවා. හැම දිනාටම තෙරුවන් සරණයි. නමෝ බුද්ධාය. මෙවැනි වටිනා ධර්ම දේශනා ශ්‍රවණය කිරීමට ශ්‍රද්ධා ඩේලි YouTube චැනලය සබ්ස්ක්‍රයිබ් කරන්න.